අයිබෝවන් සුබදසනක් මේ ඔබේ වැඩසටහන හත්වෙනි පැය අපි සූදානම් අදත් ආරම්භ කරන්නේ ඔබ දන්නවා මේ දවස්වල විශේෂයෙන්ම කතා බහට ලක් වෙන්නේ නැත්නම් වැඩි දිනෙක අවධානයෙන් ඉන්න අලුත් අවුරුද්ද කියන්නේ අලුත් අවුරුද්ද පහු වෙනකොට තවත් කාරණාවක් තිබෙනවා ඒ තමයි ගම හදන පුංචි ඡන්දය පැවැත්වීමට නියමිතයි ප්‍රාදේශීය සභාවන් ඒ වගේම පළාත් පාලන ආයතන නගර සභාවන් මහනගර සභාවන් සඳහා සභිකින් තෝරාපත් කර ගැනීමේ ඡන්දය පැවැත්වෙනවා මේ මාසේ 6 වෙනිදා. ඉතින් සමහර නගර සභා කොළඹ මහා නගර සභාව ඇතුළු කීපයක මේ වෙනකොට අධිකරණ ක්‍රියාමාර්ග අරගෙන තිබෙනවා. ඒ නාමයෝජන ප්‍රතික්ෂේප වීම සම්බන්ධයෙන් එහි යම් කිසි විදිහකට අත්හැරීම් ගණනාවක් ඒ පළාත් පාලන ආයතන කීපයක සිදු වෙලා තිබෙනවා. කෙසේ නමුත් සැලසුම් කර පරිදි බොහෝ ආයතනවල මේ මාසේ 6 වෙනිදා ඒ ඡන්දය පැවැත්වීමටයි නියමිතව තිබෙන්නේ පුංචි ඡන්දය සඳහා ගම හදන ඡන්දය සඳහා. ඒ නිසා අපි විශේෂයෙන්ම මේ ගම හදන ඒ ඡන්දයට නැත්නම් ගම හදන ප්‍රාදේශීය සභාවට නගර සභාවට ඔබේ සභිකින් තෝරාපත් කර ගැනීම සඳහා වූ ඒ අවස්ථාව සඳහා ඉඩ අවස්ථාව සලසා දීලා තිබෙනවා. නැත්නම් මේ සමාන අවස්ථාවන් ඕනෑම පක්ෂයක් වෙනුවෙන් අපි ලබා දී තිබෙනවා. ඉතින් ඒ වෙනුවෙන් අපි ආරාධනය කරා ඔවුන්ගේ මතය, ඔවුන්ගේ දේශපාලන තත්ත්වයන්, දේශපාලන වටපිටාව, ඒ වගේම ඔවුන්ගේ අනාගත දැක්ම මේ පිළිබඳව සාකච්ඡා කරන්නට අපි අද දිනේදී ආරාධනය කළා. මහරගම නගර සභාව සඳහා හැන්ද ලකුණින් තරඟ කරන ස්වාධීන කණ්ඩායම යටතේ තරඟ කරන එහි අපේක්ෂක ඥානසිරි දයානන්ද මහත්මයාට ආයුබෝවන් ඔබතුමන්ට සුබ දැසනක් වේවා. ඉතින් මේ දේශපාලන තත්ත්වයන් පිළිබඳව නොහිතන තැනකට දේශපාලනය දැන් ඇවිල්ලා තිබෙන්නේ. ජනතා පරිවර්තනයක් සිද්ධ වෙලා අලුත් මාවතකට දැන් ඇවිල්ලා තිබෙනවා. ඒතර මම කැමතියි දැනගන්න විශේෂයෙන්ම ඔබතුමාගේ ඒ දේශපාලන ආගමනය, දේශපාලන පසුබිම කොහොමද අතට මේ මහනගර සභාවට මහරගම දක්වා එන ගමන අපි ඒක ගැන සාකච්ඡා කරමු ආරම්භ. මම 1988 ජනතා විමුක්ති පෙරමුණ සමාජිකයෙක් හැටියට මිරිහාන වදක් කඳවුරේ දවස් 9ක් හිටියා. මිරිහාන පොලිස් කූඩුවේ මම මාස 3ක් හිටියා. මතුගම පැලවත්තේ මාස 11ක් ඉඳලා මම විදේශගත වෙලා තමයි මගේ ජීවිතේ බේරගත්තේ. ඊට පසු මම අවුරුදු 3කට පසු ලංකාවට ආවා. ඇවිල්ලා ගරු ඉස්ටැලි තිලකරත්න මැතිතුමා හිටපු කතානායක. එතුමා 35න් පහළ කියන ඔබතුමාට තහවුරු කරන්න පුළුවන් සාක්ෂි තියෙනවද? ඒක කියන්නේ මේ රඳවාගෙන හිටියා පොලිස් පාරේ හිටියා කියලා. ඔව් තියෙනවා. අනේ මම නිකන් එහෙම. එතකොට ගරු ඉස්ටැලි තිලකරත්න කතානායකතුමා යෝජනාවක් ගෙන 35න් පහළ චන්දිල්ලන් මාව දාන්න කියලා ගරු අමල් සේනාධිලංකාර මැතිතුමා සංවිධායක හැටියට හිටියේ. එවෙලේ මාව ඡන්දෙට ඉදිරිපත් කළා. ඒ ඡන්දය ඉදිරිපත් කරනකොට එච්චර ආර්ථික හැකියාවක් තිබුණේ නැහැ. මගේ නෑනා මට කලිසම් මහලා දුන්නා. තව එක්කෙනෙක් ෂර්ට් එක මහලා දුන්නා. මම පිටකොටුවට ගිහිල්ලා මම පිටකොටුවෙන් පරණ කොළ කෑල්ල ගෙනල්ලා අඳින්න ගත්තා. මාස 6ක් මෑදලා මුළු මහරම ගමම මගේ ව්‍යාපාරයේ පෙටලිත වුණා. මොකද මේ ජනතා විමුක්ති පෙරමුණේ හිටපු කෙනෙක් මෙහෙම එනවා කියලා. මා කෙරේ කොයි කාලෙද ඔබතුමා 97. මා කෙරේ විශ්වාසය මිනිස්සු ලැබුවා. එදා සිට මෙදා දක්වා මම එතකොට ඒ 6 වතාවක් 97 ඔබතුමා මේ ඡන්දෙට එන්නේ මොන පක්ෂය? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ. ඉන්නේ. ගමෙන් කොල්ලෙක් කියලා තමයි ඉස්සරහම බැනරෙක් ගැහුවේ. මුළු මහරගමම දුවන්න වුණා. ඒ ඡන්දෙ තිබුණේ දැන් මේ වගේ කොට්ටාස ක්‍රමයක නෙවෙයි. ඉතින් ඒ මැතිවරෙන් මම ජයග්‍රහණය කරා. ඒ ජයග්‍රහණය කළා අද වෙනකන් 6 වතාවක් මා කෙරේ විශ්වාසය තිබූ ප්‍රගතිපුර ජනතාව. ඇත්තටම ඡන්දේ කරද්දි මම මහරගමම දූපු මිනිස්සෙක් නෙමෙයි. ප්‍රගතිපුර ජනතාව මා කෙරේ හැම අවස්ථාවකදීම විශ්වාසය තිබුණා. එතකොට පහුගිය වතාවන් වල ඔබ දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් තමයි පළවෙනි වරට මේ මහරගම ඒ දවස්වල ප්‍රාදේශ සභාව තියෙන්නේ නැත්තේ. පස්සේ නගර සභාව බවට පත් වෙන්නේ. එතකොට ඒ ආපු දේශපාලන ධාරාවේ මොන පහුගිය වසර කීපේ නැත්නම් පහුගිය කාලේ මොන වගේ පක්ෂයක්ද නියෝජනය කරේ නැත්නම් ස්වාධීන කණ්ඩායමක් විදිහටද කොහොමද පසුගිය මේ ඡන්දේ කොයි විදිහටද හිටියේ මහරගම නගර සභාවේ කොහොමද නියෝජනය කළේ? ගිය මහනගර සභාවේදී මම පොහොට්ටුව නියෝජනය කරේ. පොහොට්ටුව නියෝජනය කරලා අපි වැඩ ගොඩක් කරගෙන ගියා. අපේ නාම යෝජනා කැන්සල් වුණා. කැන්සල් වෙලත් අපිට ජනතාව අපි කෙරේ තිබූ විශ්වාසය පළු දුන්නේ නැහැ. එතකොට විවිධ පක්ෂ වලින් කිව්වා මේ වෙනත් පැතිවල අය තමයි ඉල්ලන්නේ. එහෙම කියද්දී ජනතාව අපිට සහයෝගය දැක්වුවා. ඒ වගේම තමයි මම කියන්න ඕනේ අරගලේ අවස්ථාවේදී පොහොට්ටුවේ മന്ത്രിවරුන් හොය ගහද්දී
මගේ ගෙදරට ගල් කැටයක්වත් කවුරක්වත් ගැහුවේ නැහැ. මොකද මම පාට පක්ෂ ભેදයකින් තොරව වයි ගමේ මිනිස්සුන්ට ආදරෙන් කරුණාවෙන් වැඩ කරලා තිබුණා. මට හොඳට බය නැතුව ගේ ඇතුලේ නිදා ගන්න පුළුවන් තත්ත්වයක් තිබුණා. එතකොට දැන් ඔබතුමා ගත්තයින් පස්සේ මේ විදිහට වසර ගණනාවක් තුළ දේශපාලන එහෙම ගැටලුවක් නැහැ. ඕන කෙනෙකුට පක්ෂ මාරු කරන්න පුළුවන්. නැත්නම් වෙනත් එකකට එකතු වෙන්න පුළුවන්. නමුත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට එන ඔබ මුලින්ම කිව්වා ජනතා විමුක්ති පෙරමුණ වෙනුවෙන් කටයුතු කළ ක්‍රියාකාරී කටයුත්තක් සිදු කරලා ඉන් පස්සේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඉන් පස්සේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට එනවා. එතකොට දැන් ඔබ මෙවර හැන්ද ලකුණින් ස්වාධීන කණ්ඩායම අපේක්ෂකෙක් විදිහට තමයි ඉදිරිපත් වෙන්නේ. ඇයි ඔබ පොදු ජන පෙරමුණ අතහැරලා මේ ස්වාධීන වෙන්න ඕන කියලා හිතුවේ? මොකක්ද ජනතාවගේ මතය අනුවද නැත්නම් මේ ජනතාවගේ ප්‍රතිචාර එක්කද මොකක්ද මේ තීරණයට ආවේ? ඇත්ත වශයෙන්ම නායකකාරාදීන් කරපු වැරදි තුල අපිට ඇඳුමක් ඇඳගෙන මහ ජනතාව ඉස්සරහට යන්න බෑ. අපි අපේ ගම්වල අපි විලිලැජ්ජාව තිබිච්ච මිනිස්සු. එතකොට නායකයෝ අද මෙහෙම කරාට පස්සේ අද ප්‍රතික්ෂේප වෙලා තියෙන ඒ සියලුම දෙනා. අපි අවංකව වැඩ කරපු මිනිස්සු. අපිට ගමේ මිනිස්සු ඇවිල්ලා ඉල්ලීමක් කරා කවදාවත් පොහොට්ටුවෙන් එන්න එපා කියලා. ඒතකොට ඒගොල්ලන්ට අවශ්‍යතාවයක් තියෙනවා අපි ගමට වැඩ කරලා තියෙනවා. දැන් නම් මට පිට ජයග්‍රහණ 6ක් ලබන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ගේ අවශ්‍යතාවය තමයි ස්වාධීනව එන්න කියලා. මම ස්වාධීන කණ්ඩායම ගැන ඔබතුමාට පොඩි පැහැදිලි කිරීමක් කරන්න. විවිධ පක්ෂවල മന്ത്രിවරු 12 දෙනෙක් ඉන්න එකම කණ්ඩායම අපි මහරගම පෙබලම කණ්ඩායම. ජනතා විමුක්ති පෙරමුණෙන් ඉන්න. ඒ වගේම මහජන එක්සත් පෙරමුණෙන් ඉන්නවා. පොහොට්ටුවෙන් ඉන්නවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් ඉන්නවා. හැබැයි අපවිත්‍ර චරිත එකක්වත් නැහැ. ඒ වගේම තමයි අපේ කණ්ඩායම් නායකයා අපි 12 දෙනාගේම ඒකමතික තීන්දුව ගන්නව තමයි අපි තීරණය කරේ මෙයයි කණ්ඩායම් නායක කියන. ඉතින් අපිට අපි හැන්ද ලකුණු තෝරගනිද්දිත් අපි ඡන්දයක් තියලා තමයි හැන්ද ලකුණු තෝරගත්තේ. සමහර අය කිව්වා බැට් එක ඕනේ කියලා. සමහර අය කිව්වා බෝලේ ඕනේ කියලා. එහෙම කියද්දී අපේ කණ්ඩායම් නායක අපිට අවස්ථාව දුන්නා. ඒකෙදි අපි ඡන්ද 18ක් අරගෙන තමයි හැන්ද ලකුණු අපි තෝරගත්තේ. ඉතින් මේ තරම් ඒ කියන්නේ හොඳ කණ්ඩායමක් ඉන්නවා කියන කාරණා පිළිබඳව තමයි ඔබතුමා සඳහන් කරේ. අපි ඇත්තටම මහරගතුම් ගත්තයින් පස්සේ පෞකී කාලේ පුවත් මවන තැනක් බවට පත් වුණානේ. එතෙන්දිත් උනේ ওই නාම යෝජනා ප්‍රතික්ෂේප වුණා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ. ඉන් අනතුරුව වෙනත් කණ්ඩායමක් වෙනත් ලකුණකින් ආවා. වෙනත් නොහිතපු කෙනෙක් තමයි නගරාධිපතිය බවට පත් උනේ. ඉතින් නමුත් ඒ හරහා ඇතිවෙච්ච ඒ ක්‍රියාදාමේ නැත්නම් හැමදාම යම්කිසි ගැටලු ඇත්තටම ජනතාව බලාපොරොත්තු වෙනේවා ඉටු කරන්න බැරි වුණානේ. ඒතකොට දැන් මෙවරත් ඔබතුමාලා මේ පක්ෂ විපක්ෂ ගණනාවක එකතුවක් තමයි කියන්නේ. එතකොට මෙවරත් ඒ අර එදා තිබුණු තත්ත්වෙම මුදා වෙන්නේ නැත්නම් ඊට වඩා වෙනස්ද කොහොමද ඔබතුමාලා හිතන්නේ? ඇත්ත වශයෙන්ම කියනවා නම් විවිධ පක්ෂයන්වත් පුළුවන් ස්වාධීන කණ්ඩායමක් ඒ අවස්ථාවේ ආවා. නමුත් මගේ ගම මම බාර ගනිද්දී 97. වතුරේ පානීය ජලය තිබුණේ. ඒ වගේම රජයේ ඉඩමක තමයි පෙගතිපුර, වෙල්සිරිපුර, රාහුලපුර කියන මිනිස්සු පදිංචි වෙලා හිටියේ. ගරු කතානායක ස්ටැලි තිලකරත්න මැතිතුමා තමයි ඉඩම් බෙදලා දුන්නේ. නමුත් ඔප්පුවක අයිතියක් නැහැ. පාරේ යන්න බෑ වලවල්. එහෙම තිබිච්ච පෙගතිපුරට මට පුළුවන්කම ලැබුණා පානීය ජලය දෙන්න දිවංගත ඉන්දික ගුණවර්ධන මැතිතුමා. ඒ වගේම ඔප්පු ටික අරගෙන දෙන්න පුළුවන් වුණා මට අපේ හිටපු අමාත්‍ය නිමල් සිරිපාල්ද සිල්වා මැතිතුමා හරහා. එතකොට වීදි ලාම්පුවක්වත් තිබුණේ නැහැ. පාරේ වලවල් තිබුණේ. ඒ සියලුම දේ අද වෙනකොට වෙල්සිරිපුරට, රාහුලපුරට, පෙගතිපුරට මට ඔප්පු ලබා ගැනීමේ හැකියාව අයිතියක් තිබුණේ නැහැ. තාමත් සමහර අයට වරිපණන් අංකයක් නැහැ. ඉතින් අපි වරිපණන් අංකේ නැතුව හරි මේ මිනිස්සුන්ගේ සුබ සාධනය කරා. අපි ජලය විදුලියේ මිනිස්සුන්ට දුන්නා. ගරු ඉසුර දේවප්‍රිය මැතිතුමා මහ ඇමතිතුමා මතක් කරන්න ඕනේ. එතුමා නගර සභාවෙන් ඉඳද්දි තමයි වරිපණන් අංකයක්වත් නැතුව විදුලිය ජලය දෙන්න පටන් ගත්තේ. අද වෙනකොට නගර සභාවේ මේ නිලධාරීන් ඒ වගකීම බාර ගන්න කැමති නෑ. අද වෙනකොට හිටපු ලේකම්තුමා මාරු කරලා තියෙනවා. මාරු කරපු එක අපිට ප්‍රශ්නයක් නෑ. හොරකම් කරා නම් වංචා කරා නම්. දේවානන්ද සුරවීර මන්ත්‍රීතුමා ඒ වගේම අගමැතිතුමිය අපේ පළාතේ ඉන්නේ. එතකොට හඳුන්නේ තිමැතිතුමා මහරගම ආසනයේ ඉන්නේ. දැන් සතියකට දවස් 2යි එන්නේ මහරගම ආසනයේට ලේකම්තුමිය කැස්බෑවේ ඉඳලා. එතකොට මේ දැන් අපේ තාක්ෂණ නිලධාරී ඒ කියන්නේ මේ ටීයෝ මහතුරු ටීයෝ මේ
ඉංජිනේරු මහත්මයා. ඉංජිනේරු මහත්මයා වෙනම තැනකට යනවා මේ දවස් දෙකක්. එතකොට මහරගම නගර සභාවේ අද කිසිම පාලන තන්ත්‍රයක් නැතුව නගර සභාවට යන මිනිස්සුන්ට කිසිම වැඩක් කරගන්න බෑ. මිනිස්සු දන්නේ නැහැ ලේකම්තුමී ඉන්න දවස කවදද කියලා. ඒතකොට මම ඉල්ලීමක් කරනවා මේ පවතින රජය තුල දේවානන්ද සුරවීර මැතිතුමාගෙන් හරිනි අපේ අගමැතිතුමියගෙන් මේ ජනතාව ඔබලට පළාත් සභාවේ අමාත්‍යකම තියෙනවා. ඒ නිසා ඔබලට පුළුවන් වෙන්න ඕනේ මේ ජනතාව රස්තියාදු වීමෙන් වළක්වා ගන්න. ඒ නිසා ඔබතුමියලා ඇවිල්ලා කාව හරි ධම්මල හරි මහරගම නගර සභාව දිහා බලලා ඉවරලා ඒ නගර සභාවේ මිනිස්සු රස්තියාදු වෙනක නතර කරන්න කියන පළවෙනි ඉල්ලීම මම එතුමලාගෙන් ඉල්ලනවා. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ දැන් පාලනේ තියෙන අතරම මේ පහුගිය කාල සීමාව තුළ වසර 5කට ආසන්න කාලයක් විශේෂයෙන්ම මේ රාජ්‍ය නිලධාරීන් තමයි මේ වෙනකොට පාලනය කරන්නේ. මොකද මහජන නියෝජිතයින් නොමැති නිසා. ඒ කියන්නේ මහජන නියෝජිතයින්ගේ ඒ කියන්නේ සභාව නියෝජනය නොකරන නිසා යම්කිසි වෙලාවක අපි සාකච්ඡාවේදී දැක්කා මේ මහජන නියෝජිතයින් දැන් ඕනේ නෑ මේ නිලධාරීන් ඉතාමත් හොඳින් පාලනය කරනවා මේ පුංචි ආයතන මොකටද මේ සුදු වලින් නඩත්තු කරන්න කියලා චෝදනාවක් ආවනේ. අතරම සමහර කාරණාත් එක්ක දැක්කයින් පස්සේ එතකොට ඔබතුමා කියන්නේ මේ නිලධාරී තන්ත්‍රයෙන් එහාට ගිහිල්ලා මේ සමාජ ප්‍රජාතන්ත්‍රවාදයත් එක්ක මහජන නියෝජිතින් ආයුතුයි කියලා දාවන මීට වඩා කාර්යක්ෂම වෙනවා කියලා ඔබතුමා කියන්නේ. ඇත්තටම මහ ජනතාව කෙරෙහි ආදරයක් ගෞරවයක් තියෙන්නේ ජනතා ඡන්දයෙන් යන අය. නිලධාරීන් කියන්නේ ඒගොල්ලෝ පඩියකට වැඩ කරන ඒගොල්ලන්ට අවශ්‍යතාවයක් නැහැ ජනතා සේවය. එතකොට අපි බැලුවොත් එහෙම සමහර වෙලාවල් වලදී පර්චස් 3ක ඉඩමක ජීවත් වෙනවා. දැන් ඇත්තටම මේ අපේ මේ ඥානසිරි දයනන්ද මහත්මයාණනි දැන් අපි දැන් ඔබතුමා කියනෝනේ දැන් මේ ජනතාව ගැන හිතන්නේ කියලා. නමුත් පහුගිය කාලේ බැලුවෙන් පස්සේ එහෙම ජනතාව ගැන මේ හිතලා මේ ජනතා නියෝජිතින් සේවය කළා තියෙනවද? ප්‍රශ්නයක් තියෙනව නේද? ඔව් ඒක අපි මේ ඇත්තටම අපේ නායකකාරයන් වෙච්ච වැරද්ද නිසා තමයි අපිට අද හැන්ද ලකුණෙන් ඉල්ලන්න සිද්ධ වුණේ. මොකද ඉහළ නායකයෝ මේ වැරදි කරාට අපිව 6 වතාවක් 7 වතාවක් පත් කරන්නේ නැහැ. අපිත් ඒ ගොඩේ හිටියා. ඇත්තටම ස්වයං විවේචනයක් කර යුතුයි. සමහර අය ස්වයං විවේචනයක් කරන්න බයයි. නමුත් අපිට එහෙම බය විය යුතු දෙයක් නෙමෙයි. අපි වැරදි මාර්ගේ පෙනිපෙනි ඒ මාර්ගය යනවනේ අපි වැරදි. අපි වැරදි මාර්ගයක් හොයාගෙන අද රටට ආදරය කරන පක්ෂයක් පාටක් අපිට පේන්නේ නැහැ. ඒ නිසා තමයි ඔය හැම එකෙම අපිට අඳගෙන මොකද අපේ മന്ത്രിවරු 12ක් ඉන්නවනේ. සමගි ජන බලවේග සමිකින් කියන මහරගම සමිකෙන් 41ක් ඉන්නවා. ඒතර මේ නියෝජිතයින් ඔක්කොම 41 දෙනෙක් නේ නගරාධිපතිවරයාත් සමග. මේ 25ක් තමයි තරංග බිමේ ඉන්නේ. ලයිස්තු ඉන්නවා අනිත් අය. 25ම කොට්ටාස දින්නත් තව 21ක් පත් වෙනවා. ඒ නිසා එක කොට්ටාසයක දෙක වෙනසකින් පාලන බලය ගන්න බැරි එල්පිටි වුණා වගේ තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. ඉතින් අපිට ලොකු විශ්වාසයක් තියෙනවා අපේ හැන්ද ලකුණ. හැන්ද ලකුණ කෙරේ අපි විශ්වාස කරන්නේ පළපුරුද්ද පරිණතභාවය හා වැඩ කරන්න පුළුවන් හයිය තියෙන 12 දෙනෙම මේ කිසිම පක්ෂයක එහෙම නැහැ. මේ වෙනකොට මහරගම කිසිම පක්ෂයක එම කණ්ඩායමක් නැහැ. ඒ නිසා අපි විශ්වාස කරනවා අපේ හැන්ද ලකුණ කෙරේ මේ වෙනකොට අපි යයන් ගම්වල යද්දී ලොකු විශ්වාසයක් ගොඩ නැගිලා තියෙනවා. ඒ වගේම අපිට ඉහළ තැන් වලින් මේ වෙනකොට ඔබතුමාලාට පේනවා ඇති සවලෙන් කාපු අය හැන්දෙන් කන්ද යනවා කියලා කියනවා. ඒ අපේ කණ්ඩායම කෙරේ තියෙන බය. ඒ නිසා අපි කණ්ඩායමක් හැටියට ඉදිරියට යනවා. කිසිම ભેදයක් නැහැ අපේ නායකත්වයට අපිට බොහොම ලෙන්ගතු නායකත්වයක් තියෙන්නේ. අපි සමග ඒකරාශී වෙලා කතා බහ කරලා තමයි තීන්දුව తీරන සියල්ලම ගන්නෙ. දැන් සාමාන්‍යයෙන් වෙන්නේ දැන් ස්වාධීනව ඉල්ලනවා මොකක් හරි කරලා බලය ගන්නවා. ඊට පස්සේ මේ මොකක් හරි පක්ෂයකට ගිහිල්ලා ගොඩක් වෙලාවට හේතු වෙනවා. අපි ඉතිහාසයේ එහෙමනේ මොකක් හරි තමන්ගේ වාසියකට වෙන්න පුළුවන්. නැත්නම් තමන්ගේ මේ කාරණාවත් එක්ක ගොඩක් වෙලාවට වෙනවා. නමුත් දැන් ජනතාව ඉස්සරහට ගිහිල්ලා අපි ස්වාධීනයි අපි කිසිම පක්ෂයකට එකතු වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ ආයේ ජනතාව උත්තර දෙන්නේ ආයෙ අවුරුදු 5ක ඉන්නේ. එතකොට ඒක වෙන්නේ නැද්ද? ඒ කියන්නේ පහුගිය කාලේ වෙච්ච දේවල් වෙන්නේ නැද්ද? මොකක්ද ඒ සඳහා ඔබතුමාට දෙන්න පුළුවන් ඒ විශ්වාසය සහ ඒ වෙන්න පුළුවන් සාක්ෂි මොකක්ද? නෑ ඇත්තටම අපිට මේ වෙනකොට කණ්ඩායම් ටික අඳ ගැහුවානේ. අපිට සජපෙන් අඳ ගැහුවා. ඒගොල්ලන් මන්ත්‍රීවරු 6 දෙනයි තරඟ බිමේ ඉන්නේ.
අපිට කිව්වා ගිවිසුමක් ගහගෙන අපි සමග එකතු වෙන්න. එතකොට අපිට පදක්කම අපේ මෙහෙට ගිහිල්ලා සර්වජන බලය. අපිට අඬ ගැහුවා ඒගොල්ලෝ ඒක රාශී වෙන්න කියලා. එතකොට අපි කිව්වා හරි ඕගොල්ලෝ අපිට සහයෝගය දෙන්න. ඕගොල්ලෝ පක්ෂේ යටතේ අපි තරම් කරන්නේ නැහැ කියලා. ඉතින් අපිට එහෙමනම් දැනුත් පුළුවන් අපිට ඔබතුමා අහන ප්‍රශ්නෙට අපිට එහෙමනම් සජපෙනුත් එන්න දුන්නා සර්වජනිනුත් දැන් නාම යෝජනා බාර දීලා ඉවරයිනේ. නෑ නාම යෝජනා දෙන්න පෙර අපිට අල්ල ගැහුවා. නමුත් අපි දන්නවා මේ රටේ දේශපාලනේ අන්ත අගාධයට ගිහිල්ලා මිනිස්සුන්ගේ පක්ෂ පාට සියල්ලම මේව වෙලා තියෙන්නේ. ඒ නිසා අපේ උපනගරාධිපති හිටපු උපනගරාධිපති හැමදාම සුවාදනේ ඉල්ලප දිනපු එක්තන. මේ සැරේ රැස්වීමක් තිබ්බත් ගමේ සියලුම මිනිස්සු ආවා. ඒ කියන්නේ 800කට 900කට වැඩි. එතනම සියලුම පක්ෂ ඒ කොට්ටාසේ පරාද වෙලා ඉවරයි. ඒ වගේ අපිට ලොකු වගකීමක් තියෙනවා. මොකද අපිට පේන්නේ කිසිම වෙලාවක රටට ජාතියට රටට ආදරය කරන මිනිස්සු ඉන්නවා කියලා පේන්නේ නැහැ. ඒ නිසා තමයි අපි සුවාදීන උනේ. එතකොට මේ හිටපු මන්ත්‍රීතුමනි අපි ගත්ත තින්න මේ හැන්ද ලකුණින් තමයි ඔබතුමන්ට තරඟ කරන්නේ මහරගම නගර සභාව සඳහා. අපි දැන් පහුගිය තිබුණු පළාත් පාලන ආයතන ඔබතුමා 6-7 වතාවක් නියෝජනය කරා කිව්වා. එතකොට ඒ තිබුණු ක්‍රියා වැඩපිළිවෙල නැත්නම් ඒ තිබුණු තත්වයන් සහ ඒයින් ජනතාවට සිදු වුණු සේවය ගැන ඔබතුමා තෘප්තිබද්ද? එහෙමත් නැත්නම් යම්කිසි වෙනසක් සිදු වී යුතුයි කියලා ඔබතුමා මෙවර යෝජනා කරනවද? මොකක්ද ඒ ගැන ඔබේ අදහස? අවංකවම කියනවා නම් නගර පාදිස් සභාවෙන් ඉඳලා මං ආවේ ඇත්තටම මට තිබුණේ මගේ ගම ගැන කැක්කුම. මම ඉපදුනේ පෙගතිපුර වත්තේ. මම ඉස්කෝලේ ගියේ රාහුල මහාවිද්‍යාලයට. එතකොට ඉඩමක අයිතියක් නැති, පාරක් හදලා නැති, වතුර ටිකක් නැති දෙයක් තමයි මං අවුරුදු 35න් පහළ മന്ത്രിවරයා හැටියට බාරගත්තා. මට තිබුණේ ගොඩක් දේවල් බලනකොට වඩා මගේ ගමේ අයිතිවාසිකම සුරක්ෂිත කරන්නේ කෙලෙසද කියන්නේ. අද වෙනකොට මම ඒ සියල්ලම කරලා ඉවරයි. අද මගේ ගමේ වෙන ගම් එක්ක සංසන්දනය කරද්දි මගේ ගමේ තියෙන ඉස්සර පස්පාටිය කිව්වා, කොරියාව කිව්වා. අද ඒක ඇත්තටම දිනු කොරියාවක් බවට මම පත් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔබතුමා ඒ කියන්නේ පසුගිය කාල සීමාව තුළ ඒ ලබා දුණු දායකත්වය ගැන තෘප්තිමත් වෙන්න. එතකොට මෙවර ජනතාවගේ යෝජනාවන් මෙවර අපේක්ෂාවන් මොනවද? ඔබතුමා දැන් කියනවානේ අපි තව බොහෝ දේවල් වලට යා යුතුයිනේ ගමක් විදිහට රටක් විදිහට. එතකොට මෙවර ඔබතුමාගේ සැලසුම් කොහොමද මේ සඳහා මොනවද තිබෙන ඉලක්කයන්? මොනවද ජනතාවත් එක්ක තිබෙන ඒ ගණ දෙනවා? ඇත්ත වශයෙන්ම මේ වෙනකොට අපේ පර්චස් 7 තිබිච්ච එක පර්චස් 4ට බෙදිලා තියෙනවා. එතකොට අපිට මලගේකට පාලර එකක් අඩුයි. ඒ වගේම අපේ තියෙන දැනට බෙහෙත් ශාලා ඒක බොහොම දරිද්‍රතාවයක් තියෙන මිනිස්සු ඉන්නේ. සමුද්‍රලාමින් 400ක් තියෙනවා. මම සමුද්‍රි ගොඩනැගිල්ලක් හදලා දීලා තියෙනවා. නැත්නම් කියන්නේ මහරගමට යනකම් ඒගොල්ලන්ට යන්න වෙනවා. එතකොට ඒ බෙහෙත් ශාලාවට අද වෙනකොට ගම්මාන 3කින් එනවා. පෙගතිපුර, බෝධියපා, රාහුලපුර වගේ ඒක වැඩි දියුණු කිරීම. මගේ එක පරමාර්ථයක්. තව එකක් තමයි අර පාරවල් එක හදන්නේ. මොකද මලගයක් තියාගන්න මිනිස්සුන්ට ඉඩකඩ මදි. ඒගොල්ලන්ට පිට ගමකට ගිහිල්ලා ඉවරලා මන්සලාවට ගිහිල්ලා එක් කරන්න පුළුවන් මිනිස්සු නැහැ. ඉතින් මට පේන අඩුපාඩු ගන්න එක තව එකක් තියෙනවා. අපිට වෙඩින් හෝල් එකක් අවශ්‍යයි. අපිට පර්චස් 84ක් තියෙනවා. ඒකේ කාය වර්ධන මධ්‍යස්ථානයේ තියෙන ඩෙන්ටල් එක තියෙන. අපි ඒක සැලසුම් කරා අංග සම්පූර්ණ වෙඩින් හෝල් එකක් ඇතුළු කාය වර්ධන මධ්‍යස්ථානයේ ඒ වගේම නගර සභාවේ ටෙක්නිකල් ඔෆිසර් කෙනෙක් ගෙනල්ලා මහරගමට යන්නේ නැතුව පෙගතිපුර වත්තෙන් ඒ ටික කරගන්න ඒකට කෝටි 50 ගාණක් නාගරික සංවර්ධන අධිකාරියෙන් ඇස්ටිමේට්ුවක් කරා. ඒ ටික කරා නම් පෙගතිපුර වත්ත කියන්නේ අර එදා පස්පාටිය කියපු කොරියාව කියපු ගමනේ අවංකවම දැන්නේ කොරියාව කියන රට දියුණු රටක්.
එවැනි තත්ත්වයකට මම පත් කරා කියලා මම හදවතින් සන්තෝෂ වෙනවා. ඒ කියන්නේ ප්‍රගතිපුර බොහොම ප්‍රගතියකට ගෙනියන්න පුළුවන් වැඩ සැලැස්මක් තිබෙනවා. ඒක නැත්තරම දැන් ගත්තයින් පස්සේ අවසන් වශයෙන් කියන්නට දැන් ජාතික ජනබලවේගය පිළිබඳව බොහෝ විශ්වාසයක් තබලා තිබෙනවා රටේ ජනතාව. ඉතින් එය ජනාධිපතිවරණයනුත් තහවුරු කරා, එය මහමැතිවරණයනුත් තහවුරු කරා. ඒතර මේ මැතිවරණය තුලදී ඔබතුමන්ලගේ මේ තිබෙන ඉල්ලීම් අපේක්ෂාවත් එක්ක කොයි වගේ දුරක් යන්න පුළුවන් වෙයි කියලාද ඔබතුමා හිතන්නේ? ඇත්තටම අපිට ජාතික ජන බලවේගය ගැන එහෙම ලොකු තක්සේරුවක් නැහැ. මිනිස්සු රැවටීමකට භාජනය වුණා ජනාධිපතිවරණය. දෙවැනි වර රැවටීමකට භාජනය වුණා මහමැතිවරණය. මම හිතනවා කවදාවත් තුන්වෙනි වර ඒ රැවටීමටපත් වෙන්නේ නැහැ කියලා. මගේ ගමේ මං අරගෙන බැලුවාම ඉල්ලන අයගෙන් 4 දෙනෙක් 5 දෙනෙක් අරගෙන බැලුවොත් එහෙම ජාතික ජන බලවේගයෙන් දාලා තියෙන අපේක්ෂය කවුද කියලා හිතාගන්න. ඒ කියන්නේ අපිත් එක්ක හිටපු අපේ පිටිපස්සෙන් ආපු ළමෙක්ව දාලා තියෙන යාර කිසිම දැනීම් සම්භාරයක් නැහැ. මෝ කොහොමද මේකට ගිහිල්ලා වැඩ කරන්නේ? ඉතින් එහෙම අය දාලා ඉවරලා කොහොමද මේ නගර සභාව ගෙනියන්නේ? දැනුත් ඒගොල්ලෝ පාලන බලය තියාගෙන මේකට ලේකම් කෙනෙක් ස්ථිර ලේකම් කෙනෙක් දාගන්න බැරි මිනිස්සු. එතකොට හරිනේ අගමැතිතුමිය අපේ ගමේ ඉන්නේ එහාට මිරිහානේ. දැන් ඔය හැබැයි ඔය චෝදනාවන් ආරම්භයේ සිට මාවනේ නමුත් ඉතාමත්ම ක්‍රමානුකූලව යනවනේ. එතකොට මේකත් එක්ක ඔබ පක්ෂයක් විදිහට තරඟ කරන්න පුළුවන්. නැත්නම් ස්වාධීන කණ්ඩායමක් විදිහට පුළුවන්ද මේ ගමන යන්න? අනිවාර්යෙන්ම පුළුවන්. අපි අරගෙන තියෙන කිසිම චෝදනාවක් නැති අපේ කණ්ඩායම තව මන්ත්‍රීවරු වෙන්න හැදුවා. ඒ එන්න හැදුවට අපි මේක හරියටම නොකලල් කණ්ඩායමක් තමයි ගත්තේ. අරගෙන යන්නේ නේ. අරගෙන යන්නේ. හොඳයි. ඉතින් අපි අද සාකච්ඡා කළේ අපි රාජ්‍ය මාධ්‍ය ආයතනයක් විදිහට රටට වග කියන නාලිකාව විදිහට අපේ සභාපතිතුමාට ඕනෑකම තිබුණේ ඒ සියලු මත සඳහා අවස්ථාව දෙන්න. මීට පෙර මේ වගේ සංස්කෘතියක් තිබුණේ නැහැ. ඒ සංස්කෘතිය වෙනස් කරලා ඕනෑම පක්ෂයකට ඕනෑම නියෝජිතයෙකුට Tamanගේ ඒ මතය අදහස ඉදිරියට ගේන්නට තමයි අපිට උවමනාව තිබුණේ. ඉතින් අපි වෙහෙමින් ස්තුතිවන්ත වෙනවා. මේ මෙතුමන්ලා කියන කාරණාවන් පිළිබඳව තීරණය ගන්න අවසන් තීරණය ගන්නේ ජනතාව. ඉතින් ඒ තීන්දුව තීරණ ගැනීමේ ඒ අයිතිය අපි ජනතාව වෙත පවරා දෙමින් අපි සූදානම් වෙනවා සමුගන්නට. අපි බෙහෙවින් විශ්වතුවන්ත වෙනවා මහරගම නගර සභාව සඳහා හැන්ද ලකුණින් ස්වාධීන කණ්ඩායම යටතේ තරඟ වදින ඥානසිරි දයානන්ද මහත්මයාණන් අපිත් සමග මේ උදෑසන එකතු වුණාට ආයුබෝවන් ඔබතුමන්ට.